ඔන්න අද වීඩියෝ එකෙන් බලන්න යන්නේ Prime 6 සුපිරිම කටුස්සෙක්. ඉතින් මේ කටුස්සා කීවනි ලයිට් එකද කියලා ගැම්මටම කමෙන්ට් එකක් දාමු. ඉතින් මගේ කොල්ලෝ ටික. ඉතින් මේකේ මේ කටුස්සා විතරක් නෙමෙයි, තව ගොඩක් තියෙනවා ලයිට් පාසස් පරණ බඩු ටිකක්. ඉතින් මාළු කපන්න ඉන්නවා. ඉතින් අපේ ඊට පස්සේ මචං කොරියන් කතාවල එන සෙබලෙක් ඉන්නවා. ඉතින් තව අන් දෙකක් තියෙන ඩයල් එකක් ඉන්නවා. තව මචං අර මේ කොඳු වැට පෙලේ කූරු කූරු තියෙන මොකද්ද එකෙක් ඉන්නවා. ඊට පස්සේ අම්මා එකීමට සොම්බි සමුරායි කෙනෙක් වෙච්ච එකෙක් ඉන්නවා. මේ ඌ නම් සොම්බි සමුරායි දැකලා තියෙන උන් දන්නවා. ඒකයි මේකයි ආසයි පොළොවයි වගේ මචං. හරි. ඊට පස්සේ මෙයා ඉන්න සමනලෙක්. ඉතින් මෙයා වුණාට මේ සමනලෙක් වුණානේ මේ කිට් එකට පට්ට ඩිමාන්ඩ් එකක් තියෙනවා දැනට. මේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් එහෙම සුපිරියක් ඉතින්. ඉතින් ඊට පස්සේ මචං හල්ක් ඉන්නවා. හල්ක් කිව්වට මූ මචං පරීක්ෂණයකින් වැරදිච්ච හල්ක් කෙනෙක්. ඉතින් පේන ඇති එච්චරම අනේ ඊට පස්සේ මචං මේක ජෝකර් දන්නවනේ. ජෝකර් කිව්වම ඉස්සර ඉතින් වෙවුලනවා. හැබැයි ඉතින් දැන් බල්ලටත් මේ ජෝකර් තියෙන සීන් එකේ ඉන්නේ. ඉතින් ඒ හින්දා ජෝකර් වැඩි කරන්න නෑ. හැබැයි බනි රිටර්න් වුණත් මචං ලෙජෙන්ඩරි බන්ඩල් එකක්. ඉතින් මචං තව නරුටෝ එකේ ඔරොචිමාරු ඉන්නවා, දිව දෙකේ ඔරොචිමාරු, ඊට පස්සේ ගෑනු පිස්සෙක් ඉන්නවා. ඉතින් මෙයා ගැන දන්න කට්ටිය දන්න ඇනිමේ බලනවා නම් ඉතින් හැබැයි වැඩ නෑ. ඉතින් ඒ වගේ තමයි ඉතින් සුපිරිම කිට් සෙට් එකක් තියෙනවා. ඉතින් කිට් වගේද මන් දන්න තරමේ මචං අලුත් කොල්ලොන්ගේ සකුර බන්ඩල් එක මේක. අලුතෙන් ගේම් එකට ආපු කොල්ලොන්ට සකුර මේක තමයි. හරිද? ඉතින් ඒ වගේ සුපිරිම බන්ඩල් සෙට් එකක් තියෙනවා. ඊට පස්සේ කහ පාට කොස්සා ඉන්නවා. කහ පාට කොණ්ඩ කොස්සා ඉන්නවා. ඉතින් මේක ඇවිල්ලා මට මතක විදිහට නිකන් දුන්නේ. ඉතින් තව කිට් ගොඩක් තියෙනවා. මම මේ කිට් ඔක්කොම මේ ස්ලෝ එකේ පොඩ්ඩක් බලාගෙන ආවේ. ඊට පස්සේ මචං මේ ෂර්ට් සෙට් එක පේනවනේ, ෆුට්බෝල් ජර්සි ටික, ලයිට් ටිකක් සෙට් එකක් තියෙනවා. ඉතින් මේකේ වාසි ගොඩක් තියෙනවා. මේ මොකද්ද මේ අලුතෙන් දායේ බං මේ රත්තරන් බොඩිය? ඒක අමුතුයි ඈ ලයින් එක. ඊට පස්සේ මචං මේ ජර්සි. දන්න කට්ටිය කමෙන්ට් එකක් දාන්න ඉස්සර මේක කොහොමද හම්බුනේ කියලා. දැන් හම්බ වෙනවද බං? නෑ නේද? ඊට පස්සේ පින්කි කලිසම, බ්ලැක් කලිසම, ඊට පස්සේ රතු පාට ෂෝට්, ඊට පස්සේ ඒ වගේ ලෙජෙන්ඩරි සෙට් එකකුත් මේකේ තියෙනවා. ඉතින් මේක ප්‍රයිම් 6 මං කියලා තිබ්බේ. මේක ප්‍රයිම් 6. ඉතින් ප්‍රයිම් 6 මදිවට මේකේ ඉමෝට් තියෙනවා මචං. ලොල් එක වැදගත්ම දේ තියෙනවා. මේකේ ගැම්මටම ලොල් එක තියෙනවා. හරිද? ඒකත් එක්කම මචං 1 max ඉඳලා මැක්ස් එකට දාන ඩ්‍රැගන් එකේ මේ ඉමෝට් එක තියෙනවා. ඒකත් එක්කම ඇනිමේෂන්ස් තියෙනවා. ඉතින් ජුජුට්සු කයිසන් එකේ ඇනිමේෂන් එක, මේ ඇනිමේෂන් එක මං පට්ට කැමති. හරිද? පට්ට කැමති. හරිද? කොහෙන් හරි එහෙන් මෙහෙන් කිට් සෙට් එකක් සෙට් වෙලා තියෙනවා. කොහෙදෝ යන කිට් එකක්. හරි. ඉතින් මේකේ ඒක එක මැක්ස් වගේම ප්‍රොෆයිල් එක පැත්තට ගියොත් පේනවා ඇති සුපිරිම ප්‍රොෆයිල් එකක්. ඉතින් ලෙවල් 76 මේ ඊට පස්සේ ලයිට් සෙට් එක මං අර පෙන්නපු ටික මේකේ පේනවා ඇති ඔයගොල්ලන්ට. ඉතින් මේ ඇකවුන්ට් එක මේ වගේ තමයි ඉතින් යන්නේ. ඉතින් ඒකත් එක්කම මේකේ මචං ග්‍රෑන්ඩ් ප්‍රයිස් හයි ෂොටිය තියෙනවා. තව ගොඩක් දේවල් තියෙනවා. ඔයගොල්ලෝ ෆුල් කලෙක්ෂන් බලන්න අපේ WhatsApp channel එකට ගැම්මටම සෙට් වෙන ලින්ක් එක දාලා තියන්නම් උඩට.